ගෙදර ඉඳන් සල්ලි හොයන්න පුළුවන් ස්වයං රැකියාවක් වන බිම්මල් වගාව සම්බන්ධව වීඩියෝ පෙළක්ම අපි ඔයාලට ගෙනාවා. ඒ හැම වීඩියෝ එකකම පියවරෙන් පියවර බිම්මල් වගාව සම්බන්ධයෙන් ඔයාලව දැනුවත් කරලා තියෙනවා. මේ වීඩියෝ එකත් බිම්මල් වගාව සම්බන්ධව වැදගත් වීඩියෝ එකක්. මොකද අපි හදන පොඩ් බිම්මල් ගෘහේ නිවැරදිව එල්ලන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා. ඒ සඳහා අපිට අවශ්‍ය වෙනවා අඟල් 4ක් පළල, අඟලට වඩා නූල් 2ක් විතර අඩු ලෑලි කෑලි කිහිපයක්. තව අපිට බිම්මල් පොට් එල්ලන්න රෙදිවැල් බඳින ලණු වමනා වෙනවා. රෙදිවැල් බඳින්න ගන්න ලණු ඉටිකල වලින් තමයි හදලා තියෙන්නේ. කොහුලණු ගන්න එපා, කොහුලණු දිරලා කැඩෙනවා. කොහුලණු දිරන්නේ අපි වතුර ස්ප්‍රේ කරද්දී කොහුලණු වල වතුර නිතරම හිටින්න අරගෙන වතුර ගතිය තියෙන නිසා කොහුලණු ඉක්මනට දිරන්න ගන්නවා. අපි අඟල් 4ක් පළල ලෑල්ලක් අරගෙන ඒ ලෑල්ල අඟල් 7ක ප්‍රමාණයට කොටස් වලට කපා ගන්න ඕනේ. මේ වගේ හදාගන්න අඟල් 7ක ප්‍රමාණයේ කොටුවක් හිටින්න කපා ගන්න ඕනේ ලෑල්ල. අපි කපාගත් ලෑලි කෑල්ලේ දිග අඟල් 7යි පළල අඟල් 4යි. ලෑල්ලේ ඝනකම අඟලට අඩු වුණාට කමන්නේ නැහැ. අඟලක් හෝ අඟලට අඩු වුණාට කමන්නේ නැහැ. ලෑල්ලේ මේ ආකාරයට පළල පැත්තේ ඝනකමේ අඟලේ ඇන දෙකක් ගහ ගන්න ඕනේ. අඟලේ කඳ හීනිය ඇන. අඟලේ කඳ හීනිය ඇන මේ වගේ දෙක දෙක දෙපැත්තෙන් හතරක් ගහ ගන්න. එක කෙරවලක ඉඳන් අඟල් භාගයක් තියලා ඇනේ ගහපුවාම හරි. මෙතන මේ විදිහට අඟල් භාගයක් තියලා ඇනේ ගහන්න. ගහලා දෙපැත්තට ඇන හතරක් මේ වගේ ගහ ගන්න. අපි ගත්ත ලණු පොට්ටෙල්ලන ආධාරකේ බැඳ ගන්න ඕනේ. මේ බාල්කේ හරි අපි ගත්ත ලීයේ හරි පොට්ටෙල්ලන ලණුව මේ ආකාරයට හිටින්න බැඳ ගන්න. අපි හදාගත් ලෑලි කෑල්ල අපි බැඳගත් ලණු පොටවල් දෙකේ මේ ආකාරයට හිටින්න තියා ගන්න ඕනේ. ලෑලි කෑල්ලට ගහපු ඇන දෙක තියෙනවානේ. ඒ ඇන දෙක ඇතුල් පැත්තෙන් හිටින්න තමයි මේ ලණු පොටවල් දෙක යවා ගන්න ඕනේ. ලණු පොටවල් දෙක තියා ගන්න ඕනේ ඇන දෙකට ඇතුල් පැත්තෙන්. ඇන දෙකට පිට පැත්තෙන් ලණුව ගියොත් මේ ලෑල්ලෙන් ලණුව එළියට පයින්නවා. අපි දැන් බලමු දිලීර ව්‍යාප්ත වුණ පොට් එක කොහොමද මේක එල්ලන්නේ කියලා. මුල් පොඩ් දෙක ලෑල්ල උඩින් මේ විදිහට තියන්න. ලෑල්ල බැලන්ස් වෙන්න තියලා පොට් එක ඉස්සරහට ටිකක් වැඩි වෙන්න තියලා ඒක පිළිවෙලකට ඔයාලා හදාගන්න. හදාගෙන ඒ පොට් උඩින් ඊගාව පොට් දෙක තියන්න. මේ වීඩියෝ එකේ පේන ආකාරයට තියන්න. මේ ආකාරයට එක උඩ එක හිටින්න පොට් 6ක් හරි 8ක් හරි තියන්න පුළුවන්. ඊට වඩා තියන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් 8ක් වගේ නම් ප්‍රමාණවත්. ඔයාලා අපේ channel එකට අලුත් කෙනෙක් නම් අපේ channel එක දැන්ම subscribe කරලා මේ වගේ වැදගත් වීඩියෝ බලන්න අපිත් එක්ක එකතු වෙන්න. ඊට පස්සේ අපි මේ පොට් ටික හිර කරගන්න ඕනේ. හිර කරගන්න අඩි එකමාරක ලණු කෑල්ලක් කපාගෙන ඒ ලණු කෑල්ලෙන් මේ එක පැත්තක තියෙන පටි දෙක අල්ලලා හිර වෙන්නේ නැති වෙන්න රවුමකට හිටින්න ගැටයක් දාගන්න ඕනේ. අපි කපාගත්ත අඟල් එකමාරේ ලණුවේ කොන් දෙකෙන් ගැටයක් දාගන්නවා. මේ වගේ පටි දෙක අතර රවුමට හිටින්න. එහෙම හදාගත්ත ලණු කෑල්ල පාත් කරලා මේ වගේ හිර කරගන්නවා පොට් එක හිර වෙලා හිටින්න මේ ආකාරයට. මං හිතනවා ඔයාලට මම කියලා දුන්න එක තේරුණා කියලා. ඊගාව පොට් ටික කොහොමද තියාගන්නේ කියලා අපි බලමු. මෙහෙම මේ පොට් එක තියලා අර ලණුව පොඩ්ඩක් ඈත් කරලා ඊගාව පොට් එක තියලා මේ වගේ පොඩ් දෙක හිර කරගන්න. පොට් එක පල්ලෙහාට අද කරලා ටිකක් මේ වගේ හිටින්න හිර කරගන්න. ඊට පස්සේ හිර කරගත්ත පොඩ් දෙක උඩින් තමයි පිළිවෙලට අනික් පොඩ් තියාගෙන යන්නේ. මේ පෙළියෙත් ඔක්කොම පොඩ් 8ක් විතර හිටින්න එක උඩ එක පොඩ් තියාගන්න. පොඩ් 8ක් විතර තියලා ඉවරලා අපි අඟල් එකමාරක ලණු කෑල්ලේ කොන් දෙක ගැටගාලා රවුම් වගේ හදාගත්ත පටිය තියෙනවානේ. ඒ පටියෙන් මුල් ආකාරයටම අර පොඩ් ටික හිර කරගන්න ඕනේ. එතකොට තමයි පොඩ් පෙරලෙන්නේ නැතුව හොඳට හිර වෙලා හිටින්නේ. මේ වීඩියෝ එකෙන් ඔයාලට පැහැදිලිව දැක බලා ගන්න පුළුවන්. ඔයාලා අපේ channel එකට තාමත් අලුත් කෙනෙක් නම් අපේ channel එක subscribe කරලා notification button එකත් all කරගන්න. මේ වගේ වැදගත් වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට එතකොට බලා ගන්න පුළුවන්. නැවතත් ආයේ මුලින් තියෙන පොඩ් දෙක මේ විදියට තියලා හිර කරගෙන ඒ පොඩ් දෙක උඩින් පොඩ් තියාගෙන යන්න. channel එකට අලුත් කෙනෙක් නම් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා notification button එකත් all කරලා අපිත් එක්ක එකතු වෙන්න. අන්තිමටම තියෙන පොට් එක හෝ පොට් දෙක මේ වගේ හිර වෙන්න තියාගන්න. මේ විදියට පොට් එල්ලීම ඉතාමත් සාර්ථක ක්‍රමයක්.
මේ විදිහට අඩු වියදමකින් ඔයාලට බිම්මල් පොත් ටික එල්ල ගන්න පුළුවන්. අපේ channel එක ඔයාලා තාමත් subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරන්න. නැවත අලුත් video එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.